සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් ඔයාගේ phone එකනොත් හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් වැඩි කතා නැතුව ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේ විදියට හිතන්න. දැන් මේ වීඩියෝ එක ප්ලේ වෙද්දි ඔයාට බලා ගන්න පුළුවන් මෙතන මේ වගේ යටට ඊ තලයක් තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ මෙතන ඇති APK download කියලා එකක් ඔයාට මෙන්න මෙතනින් මම link එකක් දාලා. මේකේ නම් එහෙම link එකක් නැහැ. ඔයාලා දැන් බලන වීඩියෝ එකේ මම මේක රෙකෝඩ් කරලා දැම්මට පස්සේ description එකට ඒ link එක දානවා. ඔයාලා ඒ link එක click කරගන්න ඕනි. ඒ link එක click කරගත්තට පස්සේ මොකක්ද එන්නේ කියලා මම ඊළඟට පෙන්නන්නම්. ඒ link එක click කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මෙතනින් එනවා drive කියලා. ඒ වගේම තමයි මෙතනින් එනවා chrome කියලා. ඔයාට පුළුවන් මේ drive කියන එක දෙන්න උනත් ඒ වගේම chrome කියන එක දෙන්නත්. මම මෙතනින් මෙන්න මේ chrome කියන එක දෙනවා. මෙන්න මේක. ඒක දීලා මෙතන මේ just one කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාලව Google Chrome map එකෙන් මේක open වෙනවා. එහෙම open වුණාට පස්සේ දැන් බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙන්න මේ වගේ download කියලා බටන් එකක්. මෙන්න මේ වගේ. අන්නේ download කියන බටන් එක උඩ එකපාරක් ටච් කරපු ගමන්ම ඔයාගේ phone එකට මේක download වෙනවා. මේ app එක download වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනි file manager වලට ගිහිල්ලා ඒ app එක ඔයාගේ phone එකට install කරගන්න. install කරගත්තට පස්සේ මම මෙන්න මේ open කරන විදිහට ඒ app එක open කරගන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මගේ මෙතන තියෙනවා tempo app කියලා. මෙන්න මේ app එක උඩ මම එකපාරක් ටච් කරගන්නවා. ඔයත් මේක ඉන්ස්ටෝල් කරගෙන මේ විදිහට ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ welcome to tempo කියලා එකක් තියෙනවා. ඔයා දැන් කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ skip කියන මෙන්න මේ icon එක. මෙන්න මේක ටච් කරගන්න එක. ඒක ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා join channel no කියලා එකක්. අන්නේ දෙකෙන් මේ no කියන එක දෙන්න. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා new. ඒ වගේම TikTok. ඒ වගේම love, flash, sad, anime, friends, cartoon myself, beats, lyrics, meme, K-pop, world, effect. මෙන්න මේ වගේ ගොඩක් තියෙනවා. මෙතන තියෙනවා festival කියලා. මෙන්න මේවා වලින් ඔයාට කැමති එකක් පුළුවන් ඔයාට සිලෙක්ට් කරගන්න. මෙන්න මේ විදිහට. මම මෙතනින් එක වීඩියෝ එකක් විතරක් ඔයාට හදන විදිය කියලා දෙන්නම්. ඒ විදිහට ඔයාට පුළුවන් මෙතන තියෙන ඕනිම වීඩියෝ එකක් මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝ දාලා ඔයාට කැමති සින්දුවක් දාලා හදාගන්න. මම මෙතනින් මෙන්න මේ friends කියන කොට එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගෙන මෙතනම යටටම යනවා. යටට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ගොඩක් ලස්සන මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. මේවා වලින් ඔයා කැමති එකක් තෝරගන්න. මම මෙතනින් ඔයාලට දැන් එකක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම යටට යනකොට මෙතනින් මම කැමති එකක් තෝරගන්නවා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ එකක්. මම මෙන්න මේක තමයි දෙන්නේ. ඒක මම මේ විදිහට ටච් කරගන්නවා. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ මෙන්න මේකේ බටන් එකක්. අන්න ඒ බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන්ම ඔයාලා යන්නේ ඔයාගේ ෆෝන් එකේ ගැලරියට. එහෙම ගැලරියට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ ෆොටෝස් ටිකක් තියෙනවා. මම මෙතනින් කැමති ෆොටෝස් ටිකක් මෙතනට සිලෙක්ට් කරගන්නවා. ඔයාලා මෙතනට 7ත් අතර ෆොටෝ ටිකක් තමයි සිලෙක්ට් කරගන්න ඕනි. මම මෙන්න මෙතන තියෙන මේ ෆොටෝස් ටික මෙන්න මෙහෙම සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට. එහෙම සිලෙක්ට් කරගෙන ඔයා කරන්න ඕනේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ හරි ලකුණක්. අන්නේ හරි ලකුණ උඩ එකපාරක් දෙන්න. මේ ෆොටෝස් ටික, ඒ කියන්නේ ඔයාට කැමති ෆොටෝස් ටික සිලෙක්ට් කරගෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඒක දුන්නාට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා ඒ දීපු ෆොටෝස් ටික මේ වගේ ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙනවා මෙන්න මේගේ material කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තාම මෙන්න මෙතන තියෙන මේ එක එක ෆොටෝස් ටික ඔයාට කැමති size වලට crop කරගන්න පුළුවන්. එහෙම crop කරගන්න මෙන්න මෙහෙමයි. ඔයා කරන්න මේ ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරගෙන මෙන්න මේ විදිහට ආයෙත් එකපාරක් එහෙම දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මේ ෆොටෝ එක crop කරගන්න. මෙන්න මේ විදිහට crop කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පුළුවන් මේ ෆොටෝ එක මෙතනින් මෙන්න මේ විදිහට රීප්ලේස් කරගන්න. ඒ වගේම ඔයාගේ ෆොටෝ එක තිබුණ විදිහටම දෙන්නත් මෙහෙම පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. එහෙම හරි ලකුණ ටච් කරගෙන ඔයාලා මේ ෆොටෝස් ටික සේරම මේ විදිහට හදාගෙන මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. ඒක ටච් කරාම මෙතන තියෙන change music කියලා. ඔයාලට මේ app එකෙන්ම music එකක් මේකට දීලා තියෙනවා.
ඒ මියුසික් එකම තියෙනවද එහෙමත් නැත්නම් චේන්ජ් කරගන්නවද කියලා තමයි මෙන්න මේ චේන්ජ් මියුසික් කියන එකෙන් කරන්නේ. මේ චේන්ජ් මියුසික් කියන එක උඩම එකපාරක් දෙනවා. එහෙම දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා චේන්ජ් කියන එක. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගෙන ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මියුසික් ලයිබ්‍රරි my music කියලා. මෙන්න මෙතන තියෙන්නේ මේ ඇප් එකෙන්ම දීපු මියුසික් ටික. මෙතනින් ඔයාට පුළුවන් කැමති එකක් සිලෙක්ට් කරගන්න. ඒ වගේම මෙතන තියෙනවා my music කියලා. අන්න ඒක ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම මෙන්න මෙතනට ඇඩ් වෙලා මෙතන පෙන්නනවා. ඊට පස්සේ මම මෙතනින් එකක් මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. ඒක ටච් කරාම මෙතනින් එනවා. ඒ කියන්නේ ඔයාට කැමති මියුසික් එක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා use කියලා එකක්. අන්න use කියන එක දෙන්න. එහෙම දුන්නාම මේ සින්දුවෙන් ඔයාලට කොටසක් විතරයි තෝරගන්න පුළුවන්. ඒ හින්දා මෙන්න මේ විදිහට මේක ඇඟිල්ලෙන් මෙහෙම පැත්තට මෙහෙම හදාගෙන ඔයාට මේ සින්දුවේ ඕනේ ටික මෙන්න මෙහෙම දීලා මේක හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ දෙන්න. මේ හරි ලකුණ දුන්නාට පස්සේ දැන් මේක කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. සේව් කරගන්න මෙහෙමයි. මෙතන තියෙනවා save to phone කියලා අන්න එක ටච් කරගන්න. ඒක ටච් කරාම ඔයාගෙන් ආනවා full HDද එහෙම නැත්නම් HDද 480pද කියලා. ඔයාලා මේකෙන් මෙන්න මේ full HD කියන එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක 100%ක් යනකම් මෙතන මෙන්න මෙහෙම කවුන්ට් වෙනවා. ඔයාලා මේක 100%ක් කවුන්ට් වුණාට පස්සේ මෙතන මේක 100%ක් ගිහිල්ලා ඉවර වුණාට පස්සේ කරන්න ඕනේ ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ ගැලරියට. ගැලරියට ගියාට පස්සේ ටෙම්පෝ කියන ෆයිල් එකක් යටතේ ඒ කියන්නේ ටෙම්පෝ කියන ෆෝල්ඩර් එකක් යටතේ මෙන්න මේ හදපු වීඩියෝ එක මේ විදිහටම ඔයාලට සේව් වෙලා ඇති. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේකේ මේ මම හදලා පෙන්නපු වීඩියෝ එක වගේම අතන තියෙනවා වීඩියෝ ගොඩක්. ඒ කියන්නේ වීඩියෝ තියෙනවා විතර 500ක් විතර. ඔයාලට පුළුවන් කැමති ටෙම්ප්ලේට් එකක් දාලා ලස්සනට ඔයාගේ ෆොටෝ එකක් දාලා සින්දුවක් දාලා මේ වගේ වීඩියෝ එකක් හදාගන්න. ඒ වගේම තමයි ඔයාලා මේ වගේ හදන වීඩියෝස් Geek official කියලා Facebook එකේ search කරලා ඒ group එකට join වෙලා ඒ join වෙන group එකට ඔයාලා මේ වීඩියෝස් ඒ කියන්නේ ඔයාලා හදපු වීඩියෝස් upload කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.